සියලු දෙනාටම ආයුබෝවන්. IT with අනුෂ්ක YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. මම මේ වීඩියෝ එකෙන් බලාපොරොත්තු වෙන්නේ කොහොමද අපි PowerPoint වල mouse over effect එක පාවිච්චි කරලා වඩා ආකර්ශනීය විදිහට presentations වල slide හදාගන්නේ කියලා. මෙන්න මේ විදිහේ mouse effect එකක් කොහොමද හදාගන්නේ කියලා තමයි මම ඔයාලට මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. හොඳයි. දැන් මට අවශ්‍ය වෙනවා මෙන්න මේ විදිහ content එකක් slide එකේ හදාගන්න. මම මෙතන utility software කියලා antivirus backup clipboard screen saver X-editor කියලා දාලා තියෙනවා. අපි බලමු ඉස්සෙල්ලා මේ විදිහට හදාගන්නේ කොහොමද කියලා. අපි insert එකට ගිහිල්ලා shape එකක් දාගන්නවා. ඒ shape එක ඇතුලේ ඔයාලා කැමති මාතෘකාවක් ගන්න. ඊට පස්සේ size එක වැඩි කරගන්න. ඊට පස්සේ ආයෙ shapes වලට ගිහිල්ලා තව shapes ටිකක් දාගන්න. ඒකල එක colors දෙන්න ඒවට. ඊපස්සේ මේක copy කරලා paste කරගෙන අවශ්‍ය ප්‍රමාණයට එම box දාගන්න. ඊට පස්සේ ඔයාලගේ headings ටික type කරගන්න ඕනේ. කලින් ඔයාලා කැමති colors ටිකක් තියෙනවා නම් ඒ වලින් මේවා fill කරගන්න. එතකොට මේක ලස්සනට එනවා. පස්සේ මේක click කරලා headings ටික type කරගන්න තියෙන්නේ. type කරනවා මේකේ antivirus කියලා. ඒ විදිහ අපිට තියෙන්නේ මේකේ ඉස්සෙල්ලාම අපේ මේ තියෙන විදිහට layout එක හදාගන්න. ඔයාලා කැමති මාතෘකාවක් තියෙනවා නම් ඔයාලට පුළුවන් මේ විදිහට මේක හදාගන්න. එහෙම හදාගත්ත එක තමයි මේ තියෙන්නේ. ඊට පස්සේ කරන්න ඕනේ හදාගත්ත එකේ අපි copies ටිකක් දාගන්න ඕනේ. දැන් මේකේ මගේ තියෙනවා sub headings 5ක්. ඒකින්ද මම මේ copies 5ක් දාගන්නවා. ඊට මෙන්න මේ විදිහට මම copies 5ක් දාගත්තා. ඊට පස්සේ මම කරන්නේ insert එකට ගිහිල්ලා ආයෙත් මෙන්න මේ shape එක දානවා. දාලා ඊට පස්සේ මේ rectangle එකක් දාගන්නවා. ඊට පස්සේ මේකත් අපි කරගෙන copy කරලා control C එකෙන් copy කරගෙන මේ හැම slide එකකටම අපි copy කරගත්තා දාගන්නවා. හොඳයි එහෙම දාගත්තට පස්සේ මේක දැන් shape එක කැලි දෙකක් විදිහට වෙන්නන්නේ අපි ඒක merge කරගන්න ඕනේ. ඒකට මම මේ දෙකම select කරලා එතන format එකේ තියෙනවා merge shapes කියලා. ඒකේ union කියන එක දෙනවා. එතකොට මේක අපිට පේන්නේ object දෙකක් විදිහට එක object එකක් විදිහට හැදිලා තියෙනවා. එහෙම මම මේකේ තියෙන කීපේම එහෙම කරගන්නවා. දෙවෙනි එකේ එන්න ඕනි click කරලා මේ merge shapes එක union කියන එක දෙනවා. ඊළඟ එකෙත් මේකේ එන්න ඕනි clipboard කියන එක ගිහිල්ලා select කරලා merge shapes ගිහිල්ලා union කියන එක දෙනවා. ඊළඟ එකේ screen saver කියන එකට දෙනවා. අන්තිම එකේ X-editor කියන එකට මම දෙනවා.
හරි මෙහෙම හදාගත්තට පස්සේ අපිට තියෙන්නේ ටෙක්ස්ට් ටික මේ වලේ දාන්න. මම වඩා ලේසි වෙන්න පහලින් ටෙක්ස්ට් ටික ඉස්සෙල්ලාම ටයිප් කරගෙන තියෙන්නේ. මම ඒ ටික දැන් මේ එක සබ්හෙඩින්ස් කරන්න යනවා. අපි ඊළඟ එක ගමු. පස්සේ අපි හතරවෙනි එක පස්සේ අන්තිම එක. මේ විදිහට හදාගත්තට පස්සේ හොඳයි අපි මේ විදිහට ස්ලයිඩ් පහටම ටෙක්ස්ට් දාගත්තට පස්සේ අපි බලමු දැන් කොහොමද මවුස් ඕවර් ඉෆෙක්ට් එක කරන්නේ කියලා. ඉතින්ලාම අපි ඇන්ටි වෛරස් කියන එක මම සිලෙක්ට් කරලා එන් කියන එකට යනවා. එතන පෙන්නනවා මවුස් ඕවර් කියලා. ඊට පස්සේ මේක හයිපර් ලින්ක් කරන්න ඕනේ මොන ස්ලයිඩ් එකටද කියලා. මම මෙතනින් ස්ලයිඩ් කියන එකට ගිහිල්ලා දැන් ඇන්ටි වෛරස් කියන විස්තරේ තියෙන දෙවෙනි ස්ලයිඩ් එකේ එහෙනම් ස්ලයිඩ් 2 කියන එක ක්ලික් කරලා ඕකේ කරනවා. ඊට පස්සේ මෙතන highlight when mouse over කියන එක ටික් කරන්න. ඊපස්සේ ඕකේ දෙනවා. ඊට පස්සේ මම යනවා දෙවෙනි එකට. ඊට පස්සේ ඒකට ගිහිල්ලා mouse over කියන එක ක්ලික් කරලා ඒතකොට hyperlink වෙන්න ඕනි කීවෙනි එකටද කියලා. මම slide කියලා slide number 3 කියලා ඕකේ කරනවා. ඊට පස්සේ මෙන්න මෙතන ටික් කරන්න highlight when mouse over ඕකේ කරනවා. ඊට පස්සේ clipboard කියන එකට යනවා. දැන් ගිහිල්ලා mouse over කියන එක ක්ලික් කරලා slide කියන එක ක්ලික් කරලා හතරවෙනි slide එකට ඕකේ කරනවා. ඊට පස්සේ highlight when mouse over screen saver කියන එකට යනවා. action ගිහිල්ලා mouse over යන්න ඕනේ පස්සේ slide එකට ඕකේ. ඊළඟ අන්තිමකට ගිහිල්ලත් ඒ විදිහම mouse over ගිහිල්ලා slide කියන එක යනවා. අපි 6 වෙනි slide එකට යන්න ඕනේ. highlight when mouse over කියලා. ඕකේ දාගත්තට පස්සේ අපි මේ ටික සිලෙක්ට් කළා මේ විදිහට කොපි කරගන්න ඕනේ. control C එකෙන් අපිට කොපි කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි හදාගත් හැම ස්ලයිඩ් එකකම තියෙන මේ සබ් ටොපික් ටික සිලෙක්ට් කරලා ඒ ටික ඩිලීට් කරලා දැන් අර අපි කොපි කරගත්ත එක පේස්ට් කරන්න ඕනේ. මේකකම එහෙම ඩිලීට් කරලා control V ගැහුවම ඔයාලට පුළුවන් ලේසියෙන්ම පේස්ට් කරගන්න අපි කොපි කරගත්ත. හරි. තව එකක් තියෙනවා. මේ විදිහට අපිට පුළුවන් ඒක paste කරගන්න. ඊට පස්සේ අපි මේක run කරලා බලුවම මෙන්න මේ විදිහට ඒක වැඩ කරනවා. අපි mouse එකේට මෙහාට කරනකොට mouse over effect එක ලස්සනට වැඩ කරනවා. මම හිතනවා ඔයාලට කොහොමද PowerPoint වල mouse over effect එක පාවිච්චි කරන්න කියලා අවබෝධයක් එන්නේ නැති කියලා. ඔයාලට පුළුවන් presentation එකක් හදනකොට මේ විදිහේ mouse over effect එක පාවිච්චි කරලා ගොඩක් ලස්සනට presentation එක හදාගන්න.
මේ විදිහේ වීඩියෝස් දිගටම බලන්න ඔයාලා ICT with Danushka YouTube channel එක subscribe කරන්න. මතක ඇතුව bell icon එක මත click කරන්න.